හායි ගයිස්, අපි අද ඇවිල්ලා ඉන්නේ මොනරාගලට. මං විතරක් නෙමෙයි, මාත් එක්ක යාළුවෝ ගොඩක් ඇවිල්ලා ඉන්නවා අද. අපි යන්න යන්නේ මරගල කන්ද නගින්න. මෙතන ඉඳලා කිලෝමීටර් 3ක් තියෙනවා මරගල කන්ද. Hello, good morning good guys. Morning guys. අපි අද අපි මරගලට නගින්න තමයි ඇවිල්ලා නෑ, ජීලෝ. නෑ, ජීලෝ නෑ, මරගල මරගල කන්ද. මරගල කන්ද නගින්න ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අපිට මේ ගමනේදී අලුත් යාළුවෙකුත් හමු වුණා. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. අපි ජීලොන් බංගලෝ එක ගාවට යනකම්ම පයින් තමයි ගියේ. මේ යන පාර දෙපැත්තේ මාරම ලස්සන විව් එකක් තමයි තිබ්බේ. යාළුවනේ අපි කිලෝමීටර් 2ක් විතර යනකොට වැස්සා. මෙතන ඉඳලා හරියටම තව කිලෝමීටරයක් ජීලොන් බංගලෝ එකට තියෙනවා. අපේ ගමනට තවත් යාළුවෝ දෙන්නෙක් මගදී එකතු වුණා. ඉතින් පසන් එකතු වෙනවා ගමනට. පසනුයි සතුෂයි. ඔන්න අපි එහෙනම් ජීලොන් බංගලෝ එකට ආවා. ලස්සන පූල් එකක් තිබ්බ හින්දා අපි ඔක්කොම ඉක්මනට පැනලා නාගත්තා. මෙතනත් මාරම ලස්සන විව් එකක් තමයි තිබ්බේ. අපි නාලා ඉවර වෙද්දි රෑ වුණා. ඉතින් අපි නාලා කරලා ඉවරලා අපි ඔක්කොම එකතු වෙලා සින්දුවක් එහෙම කියලා දවස ලස්සනට ඉවර කළා.